කරා කියනවා චිනී ටෝන කරන්නේ හැම වෙලාවකම අපි දෙන්න අතරේ වැරදි වැටහීම ඇති කරන්නේ අන්න ඒ නිසා ඒකන හොයන්න තමයි මෙහාට සමහර විට යන්නේ නැත්තේ දැන් ඉතින් ඔයාලා හැමෝගෙම කතාව ඉවරයිනේ එහෙම නැත්නම් ඔයාලගේ හිතවල තවත් මොන හරි සැකයක් ඉතුරු වෙලා තියෙනවද තවත් මේ ගැන ප්‍රශ්න කරන්න ඕනේද ආකාශ් කියනවා නෑ ඉතින් අපි දැන් අත දන්නවනේ අතරව කියනවා ඔයා වගේ අය කෙනෙක් ඉන්නකොට මං වගේ කෙනෙකුට කොහොමත් හතුරු ඉන්න විදිහක් නෑ ඉතින් අනිත් අයව විනිශ්චය කරන්න ගොඩක් දක්ෂයිනේ ඒ වගේම අතරව කියාගේ දෙහවටත් හැරෙනවා එතකොට අකි ඔයා චිනී මේ හිරේ ඉඳලා ආවා විතරයි ඔයා එයාගේ පැත්තට කතා කරනවා එකක් හොඳට මතක තියාගන්න මගේ ඉමලගේ අතරේ විශ්වාසය ගොඩක් ශක්තිමත් ඔයාලගේ මෝඩ උපක්‍රම වලින් අප දෙන්න අතරේ කිසිම වෙනසක් ඇති කරන්න බෑ අතරව එහෙම කිව්වට පස්සේ දෙවික අහන අතරවගෙන් පොතේ අයවා මේ තරමටම ඉමලව විශ්වාස කරන්නේ අතරව කියනවා ඔව් මම ඉමල තමයි මගේ හොඳම යාළුවා ඒ වගේම එයාගේ අවංකකම නිසා තමයි මම එයාව විශ්වාස කරන්නේ දෙවික කියනවා රුද්‍රරාණට ඔයාගේ පුතා නම් හරිම මෝඩේ එතකොට අතරව අහනවා ඔම පොඩ්ඩක් ඉන්න මොකද මම මේ කිව්වේ රුද්‍රරාණ කියනවා පුතේ මේ කේස් එකේදී මම ගැන හිතුවත් එහෙම මම ඔයාටත් වැඩිය හොඳයි එහෙම නේද දේවිකා එතකොට අතර අහනවා ඔහොම පොඩ්ඩක් ඉන්නකෝ මනාගෙනද ඔයාලා මේ කතා කරන්නේ රුද්‍රරණ කියනවා මෝඩයා අපි මේ කතා කරන්නේ හැංගීම් ගැන එතකොට අතර අහනවා හැංගීම් ගැන රුද්‍රරණ කියනවා මෙතෙන්ට රිපොත් දෙවලා කියනවා ඔව් අයියෝ ඔයාලගේ හැංගීම් ගැන තමයි මේ කතා කරන්නේ අතර වහනවා මේ දවස්වල ඔයා කොලෙජ් එක ඉගෙන ගන්න යෝ වෙන්නේ නැති නේද රුද්‍රරණ කියනවා මෙයාලගේ මේ වයසට මෙයාලත් ඉගෙන ගන්නවා තමන් තමන්ටම ආදරේ කරන්න ඕනේ කියලා ඒත් පුතේ බලන්න කොයා මේ කරන්නද අතරව කියනවා මට තේරෙන්නේ නෑ දැන් ඔයාලා මොනාගෙනද මේ කියන්නේ එතකොට රුද්‍රරණ කියනවා ඔහොම ඉන්නකෝ මං පැහැදිලි කරලා දෙන්න පුතේ ඔයා මේ ලෝකේ වැඩිපුරම විශ්වාස කරන්න ඉම්ලිව එහෙමනේ ඒ වගේම ඔයා ඉම්ලි ගැන ගොඩාක් හිතනවා ඉම්ලි තමයි මුලින්ම ඔයා ගාවට ආවේ මේ හැම දෙයකටම හේතුව මොකද්ද අතරව කියනවා ඩැඩ් ඉම්ලි තමයි මගේ හොඳම යාළුවා ඒ වගේම එයා ගොඩක් අවංකයි රුද්‍රරණ කියනවා මෙයා ගැන කතා කළ වැඩක් නෑ දේවිකා මේ මහම මහ මෝඩේ රුද්‍රරණ අතරවට කියනවා මේ හැම දෙයක්ම සිද්ධ වෙන්නේ ඔයා ඉම්ලිට ආදරය කරන නිසා එහෙම කියවහම අතරව ගැස් දෙක දෙලිසෙනවා ඒ අතරේ ඉම්ලි ධෛර්යයට කියනවා ඔයා මේ හැම දෙයක් නිසාම තමයි අතරවගේ දිහාවට අත දෙක කරේ නේද අතරවගේ තාත්තගේ අතින් සිද්ධ වෙච්ච වැරද්දට ඔයාට ඕනේ කරේ අතරවගෙන් පරිගන්න ධෛර්ය පොදම වෙලාවගේ බලද්දී ඉම්ලි කියනවා ඔව් මිස්ටර් ධෛර්ය මං මේ ගැන සත්‍ය කිහිපයක ඉඳන් දැක්කා මං ඔයත් එක්ක සෝෂල් වර්ක් පවා කරානේ ඔයා හරිම මුරණ්ඩුයි හැම වෙලාවෙම කේන්ති ගන්නවා ධෛර්ය කියන මං මේ වෙලාවෙත් ඉන්නේ කේන්තියෙන් තමයි මැඩම් ඒ නිසා ඔයා චුට්ටක් පරිස්සමින් කතා කරන්න ඉම්ලි කියනවා ඔයාගේ කේන්තිය ඔයා කවම තියාගන්න හැබැයි මෝඩෙක් වගේ හැසිරෙන්න නම් උත්සාහ කරන්න එපා අතරවගේ තාත්තා ඔයාට මේ සිද්ධ වෙච්ච දේවල් වලට වැඩිකාරයා වෙන්න පොළොවා ඒත් ඔයා ඇයි ඔයා අතරවට වෛර කරන්නේ එතකොට කියනවා ඔහු මොකද ඔයාගේ මහලකු අතරව නිසා තමයි රුද්‍රරණ මගේ අම්මව අතහැරලා දාලා ගියේ ඉම්ලි කියනවා මේ අසාධාරණයට වග කියන්න ඕන කෙනා අතරවගේ තාත්තා එහෙම නැතු අතරව නෙමෙයි එතකොට ධෛර්ය කියනවා එයාගේ මහලකු තාත්තා එයාගේ අම්මව ඩිවෝස් කරන්නයි හැදුවේ ඊට පස්සේ මගේ අම්මව මැරි කරන්න හැබැයි අන්තිමට රුද්‍රරණ ඒක කරේ නෑ ඔයා දන්නවද ඇයි කියලා මොකද අතරවගේ අම්මා අතරව ඉපදෙන්න යනවා කියන ආරංචිය රුද්‍රරණට කියලා තේනවා මගේ අම්මට අඩු ගානේ වෙලාවෙදි කියා ගන්නවත් බැරි වෙලා තියෙනවා මමත් එයාගේ කොසේ ඉන්නවා කියලා මොකද ඉතින් සේරටම කලින් රුද්‍රරණ අම්මට අර නිවුස් එක කියලා අතරව ඉපදෙන්න යනවා කියලා රුද්‍රරණගේ කපොතේක මගේ අම්මගේ අයිතිය උදුර ගත්තා ඒ වගේම මගේ අනන්‍යතාවය නැති කරා මගේ හැම අයිතිවාසිකමක් මුදුරලා දැමේ වෙන කවුරුවත් නැමේ අතරව අතරව ඉපදුනේ නැත්නම් මම තමයි රුද්‍රරණගේ ඇත්තම උරුමකාරය වෙන්නේ ඒ අතරදී අතරව කියනවා අනේ ඔහොම කියන්න එපා රිපු අතරව ගවට වෙලා අහනවා ගින්නි මට කියන්නකෝ අයියා ඉම්ලි අක්කා ගාව ඉන්නකොට එයාගේ එක්ස්ප්‍රෙෂන්ස් කොහොමද කියලා ගින්නි කියනවා හරියට නිකන් සූර්යකාන්ත මලක් වගේ නේද අපෝ රිපු අහනවා ඉම්ලි අක්කා මෙයා ගාව ඉන්නකොට කොහොමද අයියාගේ මූඩ් එක එතකොට දේවිකා වෙලා කියනවා කැඩුණු කාර් එකක් වගේ අතරව කියනවා මම් ප්ලීස් රිපු අපව කියනවා මෑලගේ පාර්ට්නර්ෂිප් එක හරියට
හොඳ උනුනු කෑම හැකුයි වැස්සයි වගේ. ගින්න කියනවා අය මෙච්චර දේවල් කියලා ඔයා පිළිගන්නකෝ. ඔයාකට ආදරේ කියලා. දෙවිකත් කියනවා අට පුතේ ඔයාගේ මලකේ බැඳීම අතරේ යාළුකම විශ්වාසය ගෞරවය මේ හැම දෙයක්ම තියෙනවා. මේ හැම දෙයක්ම තියෙනවා කියන්නේ එතන අනිවාර්යයෙන්ම ආදරය තියෙනවා කියන එක. පුතේ ඔයාලගේ බැඳීම ආදරෙන් පුරවන්න. ඒ බැඳීම අතර කිසිම වැරදි වැටහීමකට එන්න ඉඩ තියන්න එපා. අතරවා කියන ඔයා කියන කතාව හරි මාම්. එතෙන් ශිවානිත් මේ කතාවට හවුල් වෙනවා. හරි අපි හිතමුකෝ අතරවා එම්ලිට ආදරේ කියලා. ඒක එහෙමනම් අද අනිවාර්යයෙන්ම ඔයා ඔයාගේ ආදරේ එම්ලිට ප්‍රකාශ කරන්න ඕනේ. අදම එම්ලිට කියන්න ඕනේ. අතරවා නෝ අදම කටියම කියනවා අදම කියන්න ඕනේ. දිව්‍ය කියනවා පුතේ ඔයාගේ බාප්පගෙන් මොන හරි දෙයක් ඉගෙන ගන්නකෝ. හොඳ වැඩවලට පොරක් වෙන්න හොඳ නෑ. එතෙන් රිපෝවිල කියනවා අයියේ මංගව තියෙනවා හොඳ අදහසක්. අපේ අදාගේ බේබි ෂව එක තේමෝ. කටිය මේ කතාවට hina වෙනවා. ගින්න යහන ඔයාට පිස්සු හැදිලාද? අඩු ගන්න ඔයා දන්නවද බේබි ෂව එක කියන්නේ මොකද්ද කියලා? රිපෝ කියනවා ඔව් ඔව් අයියේ බේබි ෂව එකෙන්දී ඔයා කරන්නේ ඉම්ලයාකට වගේ ආදරය ප්‍රකාශ කරන එක. එතකොට ඉතින් ඔයාගේ හිතටත් ගොඩක් සතුට හිතේවි. අතරවා කියනවා ඔව් වාව් රිපෝ අද ඔයා ඔයාගේ මොඩිකමේ සීමාව පැන්නා. දෙවිකා කියනවා පුතේ බේබි ෂව පාටි එකක් තියන්නේ අම්මා කෙනෙක් වෙන්න ඉන්න කෙනෙකුට. රිපෝ එතකොට බුදුම වෙනවා. දෙවිකා කියනවා අද කාරොත් කලබල වෙන්න ඕනේ නෑ අපේ අට්ටෝ. එයාගේ ආදරේ ගැන එම්ලිට කියනවා අනිවාර්යයෙන්ම කියනවා. එතකොට ශිවදේවයන්ට ඕන කරන්නේ බේබි ෂව පාටි එකකුත් තියන්න නම් ඒකත් ඉක්මනටම සෙද්ද වේවි. ඉතින් අතරවා කියනවා මම මං එම්ලිට එක මෙහෙම දේවල් ගැන මුකුත්ම කතා කරලා නෑ. ආකාශයේ කෑදෙන හොරාට තමයි ඔය කතාව අහගෙන ඉන්නේ. කියා කියනවා ආටු ඉම්ලේ දෙන කවදාවත් පරාද වෙන පාටක් නම් නෑ. මෙයලවලේසින් ඈත් කරන්නත් බෑ. ආකාශ කියනවා අද අතරවයාගේ ආදරය ඉම්ලේට එක්ස්ප්‍රෙස් කරන්නයි හදන්නේ. අපි කියලා චිනේට ඔය ගැන කියමු. එයාටත් දැනගන්න තියෙන්න එපයි. එයාගේ ප්ලෑන් එක ෆේල් වුණා කියලා. රුත්‍රයාන කියනවා අතරවට පොතේ හැමදාම සතුටින් ඉන්න. ඒ අතරේ ඉම්ලේ අහනවා කවුරු හරි කෙනෙක් එයාගේ සවක ගැන වගකීම් ඔයාට දෙනවා නම් ඔයාට මොන වගේ හැඟීමක්ද දැනෙන්නේ? හැම දෙයක්ම ඔයාට ඕන විදිහට සිද්ධ වුණා නම් ඔයාගේ අම්මා හොඳින් ඉන්නවා ඒක ඇත්ත. හැබැයි මේ දේවල් වලට අතර වගේ වගකීමක් නැහැ. ඔයා ඉන්න තත්ත්වයට අතර කොහොමද වග කියන්නේ? අවුරුදු ගණනක් තිස්සේ ඔයා ඔයාගේ තාත්තා නිසා දුක් විඳිනවා. ඒත් ඇයිවා ඒකට අතරවත් දනුවන් දෙන්න හදන්නේ? එතකොට ධෛර්ය කියනවා ඒ මොකද මට අයිති වෙන්න ඕන හැම දෙයක්ම අයිති වෙලා තියෙන්නේ අතරවට. මැඩම් ඔයා දන්නවද? ඔයාට ඔයාගේ තාත්තගේ අනන්‍යතාවය තියෙනවා නම් මේ සමාජයේ මිනිස්සු ඔයාලට අගෞරව කරන්නේ නැහැ, අපහාස කරන්නේ නැහැ. ඒ වගේම ඔයාගේ තාත්තා ගොඩක් පොසත් කෙනෙක් නම් ඔයාට හැම දොරක්ම ඇරෙනවා. එතකොට ඉම්ලි අහනවා ඒ කියන්නේ අතරවට ලැබුණු දේවල් ගැන ඔයා ගොඩක් ඊර්ෂ්‍යාවෙන් ඉන්නේ. ඒව අතරවට පරම්පරාවෙන් ලැබුණු දේවල්. එයා කිසිම දෙයක් බලෙන් ගත්තේ නැහැ. ධෛර්ය කියනවා මේ ලෝකයට ගෞරවය, සතුට, සල්ලි හැම දෙයක්ම දීලා තියෙනවා. ඒ මොකද ඉතින් එයා රුත්‍රලානගේ පුතානේ. මැඩම් ඔය එක එක දේවල් කියලා මම මොඩේ කරන්න ඕනේ නෑ. බලමු ඊළඟට මොකද වෙන්නේ කියලා.